How are you my friends? හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට මගේ හැම යාළුවෙක්ම හැම දරුවෙක්ම හැම වැඩිහිටියෙක්ම හම්බ වෙන්න ආවා. මගේ අලුත් වාක්‍ය තුන අරන්. අලුත්ම ඉංග්‍රීසි වාක්‍ය තුන අරන්. ඉතින් අද මම මේ කියලා දෙන්න යන ඉංග්‍රීසි වාක්‍ය තුනොත් ගොඩක් වචන ටිකක් ඕගොල්ලන්ට ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මේ වචන පාවිච්චි කරලා ඕගොල්ලන්ට පුළුවන් තමන්ගේම වාක්‍ය නිර්මාණය කරගන්න. තේරුණාද? ඉතින් ඒ වගේම වචන විතරක් නෙමෙයි. ඉතින් මේකේ තියෙන වාක්‍ය පැටර්න්ස්, ඒ වගේම මේකේ කොහොමද අපි මේවා පාවිච්චි කරන්නේ? මේකේ පැසිව් වොයිස් තියෙනවා නම් කොහොමද මේ පැසිව් වොයිස් එක පාවිච්චි කරන්නේ? ඉතින් මේ හැම දෙයක්ම ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම ඕගොල්ලන්ට මොනවා හරි උදව්වක් ඕන නම් මේකේ මොනවා හරි නොතේරෙන දෙයක් තිබ්බොත් ඕගොල්ලන්ට පුළුවන් සඳුදා අඟහරුවාද උදේ 11යි දවල් 1යි අතර මට කතා කරලා මේකේ නොතේරෙන දේවල් අහගන්න. ඉතින් මාත් මේ හැම දෙයක්ම දන්න කෙනෙක් නෙමෙයි. ඉතින් දන්න හැම දෙයක්ම මගේ හැම යාළුවෙක්ටම කියලා දෙන්න මාත් ආසයි. ඉතින් ඒකයි මම ඒ දේ මතක් කළේ. ඒ වගේම අලුත් යාළුවෙක් අද එකතු වෙනවා නම් මේ පාඩම මුලින්ම බලන්න එපා. මේ පාඩම් මාලාවේ මුල්ම පාඩමේ ඉඳලා පිළිවෙලට බලන් ඉන්න. ඉතින් මම හිතනවා ඔය හැම දෙයක්ම හැමෝගෙම ඔළුවට යන්නේ නැති කියලා. එහෙනම් වැඩි වෙලාවක් ගන්න නැතුව දැන් බලමු අද මොනවද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් ඉංග්‍රීසි වාක්‍ය තුන කියලා. බලමු එහෙනම් මොකද්ද මුල්ම වාක්‍ය කියලා. මුල්ම වාක්‍ය විදිහට තියෙන්නේ action will be taken to stop. action will be taken මෙන්න passive voice එකක් will be taken. action will be taken. ඒ කියන්නේ ක්‍රියාමාර්ග ගනීවි කියන එක. action will be taken to stop. නැවැත්වීමට ක්‍රියාමාර්ග ගනීවි කියන එක. action ගනීවි කියන එක. මේක actions කියන්නත් පුළුවන් right? action කිව්වත් ගැටලුවක් නැහැ. action will be taken to stop. මොනව නවත්තන්නද මේ ක්‍රියාමාර්ග ගන්නෙ? illegal importation. illegal importation නීති විරෝධී import කරන දේවල්. importation කියන්නේ මොකද්ද? ආනයන කිරීම කියන අදහස. illegal importation අනවත්තන ක්‍රියාමාර්ග ගනීවි. action will be taken to stop illegal importation of laptops. illegal importation of laptops ඒ කියන්නේ නීති විරෝධීව laptop ආනයන කිරීම. ඒ කියන්නේ laptop නීති විරෝධීව ආනයන කිරීම කියන එක stop කරන්න action will be taken ක්‍රියාමාර්ග ගනීවිලු. as කියන එකෙන් තමයි සම්බන්ධ කරලා තියෙන්නේ. as it deprives මේ deprive කරනවා කියන්නේ මොකද්ද? deprive කරනවා කියන්නේ අහිමි කරනවා කියන අදහස. as it deprives මේ it එක හින්දා තමයි මෙතනට s එක එකතු වෙලා තියෙන්නේ. නැත්නම් deprive කියලා එන්න ඕනේ. deprives කියලා ඇවිල්ලා තියෙනවා. as it deprive අහිමි කරනවලු. මොනවද අහිමි කරන්නේ? as it deprives the country ඒ කියන්නේ රටට අහිමි කරනවලු. මොනවද? a considerable amount the country රටට අහිමි කරනවලු. මොනවද? a considerable ඒ කියන්නේ සැලකිය යුතු a considerable amount සැලකිය යුතු ප්‍රමාණයක්. මොනවද? of tax income මේ බදු ආදායමේ සැලකිය යුතු ප්‍රමාණයක් රටට අහිමි කරනවලු. as it deprives the country a considerable amount of tax income. ඉතින් මේකෙන් කියන්නේ රටට සැලකිය යුතු බදු ආදායමින් ප්‍රමාණයක් අහිමි කරන හින්දා මේ laptops ආනයන කිරීම නීති විරෝධීව ආනයන කිරීම action will be taken to stop ආනයන කිරීම නවත්තන්න ක්‍රියාමාර්ග ගනීවි. කියන්නේ ගනු ලැබේ. අන්න ඒ වගේ අදහසක් තමයි මෙතන එන්නේ. ඉතින් මේක මේ ඉගෙන ගන්න තිබ්බා මේ deprive කියන වචනේ ඉගෙන ගන්න අහිමි කරනවා කියන අදහස. ඊට පස්සේ තියෙනවා considerable amount සැලකිය යුතු ප්‍රමාණයක්. හරි. ඒ වගේම තියෙනවා tax income කියන එක දන්නවා. බදු ආදායම කියන එක දන්නවා. ඒ වගේම importation මීට කලින් මම කියලා දීලා තියෙනවා. ඒ කියන්නේ ආනයන කිරීම කියන අදහස. action will be taken ඔන්න passive එකක්. හරි. ඔයගොල්ලෝ කියන බලන්න steps will be taken ක්‍රියාමාර්ග ගනීවි. හරි. අන්න ඒ වගේ කියන්න පුළුවන්. steps will be taken. හරි. ඔය එක එකව දාලා අලුත් වාක්‍ය නිර්මාණය කරන්න. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් මේකෙන් තව අලුත් දේවල් ඒ කියන්නේ මේක අප්ඩේට් කරන්න පුළුවන් හැමතිස්සෙම. ඔයගොල්ලන්ට පුළුවන් මේ වාක්‍ය අප්ඩේට් කරලා තව වෙන අදහසක් ඔයගොල්ලෝ යාළුවන්ට වෙන්න පුළුවන්, Tamanටම වෙන්න පුළුවන් කාට උනත් කියන්න. මේවා කට ඇරලා Taman ප්‍රැක්ටිස් කරන්න. කට ඇරලා ප්‍රැක්ටිස් කරොත් විතරයි මම මගේ පන්ති වල දෙන එකම උපදේශ තමයි මොනවා හරි දෙයක් ප්‍රැක්ටිස් කරනකොට මේ කට අරින්න. හිතින් නෙමෙයි. හිතින් ප්‍රැක්ටිස් කළා කවදාවත් අපිට ගොඩ යන්න බෑ. හරි කට අරින්න. කට ඇරියොත් විතරයි මේ කටවල් හුරු වෙන්නේ. නැතු ගොඩාක් වෙලාවට මගේ පන්තියේ ඇවිල්ලා කියනවා මම ප්‍රැක්ටිස් කරනවා මම මේක කරනවා මට හරියන්නේ නැහැ. මම අහුවම ප්‍රැක්ටිස් කරන්නේ කොහොමද කියලා මේ හිතින් ප්‍රැක්ටිස් කරන්නේ. මට වැඩ වැඩි ඒකින්ද මම හිතින් එහෙම කරලා හරියන්නේ නැහැ. කැපකිරීමක් අනිවාර්යෙන්ම ඕනේ. කට අරින්න. Open your mouth and practice. Okay right අපි බලමු දෙවෙනි වාක්‍යය මොකක්ද කියලා. sale of liquor and meat. sale of liquor දැන් මේ sale කියන්නේ අලවිය කියන අදහස. ඒ කියන්නේ විකිණීම කියන අදහස. sale of liquor and meat මේ meat කියන්නේ මස් කියන අදහස. liquor කියන්නේ මත්පැන් මස් විකිණීම කියන අදහස. sale of liquor and meat has been banned. ban කරනවා කියන්නේ තහනම් කරනවා කියන අදහස. has been banned තහනම් කරලා තියෙනවා. මොකද්ද? විකිණීම
දැන් ගොඩක් වෙලාවට තියෙන ප්‍රශ්නයක් තමයි මේ meat and liquor නැත්නම් liquor and meat දෙකක් නේ. එතකොට මේ has been ද have been දෙන්නේ. have been එන්න ඕනේ. නමුත් මෙතන has been ඇවිල්ලා තින්නේ. මේ has එක අපි ගන්නෙ මේ sale කියන එකෙන්. විකිනීම කියන අදහස, අලෙවිය කියන අදහස. අලෙවිය මස් සහ මත්පැන් අලෙවිය. අන්න ඒක වචනයක් විදිහට ගන්න ඕනේ. කියන්නේ එකක් විදිහටනේ sale of liquor and meat. අන්න ඒකයි ඔතන has එක ආවේ මේ sale කියන වචනෙන් තමයි ඒක අපි බලන්නේ මේක have ද has ද එන්න ඕනේ කියලා. sale කොහොම එකක් එතකොට has කියන එක. sale of හරි. sale of liquor and meat has been banned. තහනම් කළා තියෙනවලු මෙන්න මේවා විකුණන එක අලෙවිය. and slaughterhouses කියන්නේ සත්ව ඝාතකාගාරය. කියන්නේ සත්තු මරණ තැන්. ඒ කියන්නේ නිකන් හිතනකො ගව ඝාතකාගාර වෙන්න පුළුවන්. කුකුළු මරණ තැන් වෙන්න පුළුවන්. ඕන මෙහෙකට අපිට කියන්න පුළුවන් slaughterhouses කියලා. හරි slaughterhouse එකක් කියලා. හරි slaughter කරනවා කියන්නේ ඒ කියන්නේ එහෙම මරනවා කියන අදහස. හරි slaughterhouses have also been ordered. slaughterhouses වලටත් මේ නියෝග කළා තියනවලු. have been ordered. slaughterhouses have been ordered. okay දැන් මෙතන තියෙන slaughterhouses have also been ordered. ඒගොල්ලොන්ටත් ඒ කියන්නේ slaughterhouses වලටත් order කරලා තියෙනවා, නියෝග කරලා තියෙනවලු. මොකක් කරන්නද? to be closed. ඒ කියන්නේ වසා තබන්න කියලා, වහලා තියන්න කියලා on that day. ඒ දවසේ මොකක් හරි ස්පෙෂල් දවසක් on that day. හරි අපි කියමු පොය ඩේ එකක් හරි මොකක් හරි කියලා on that day. අන්න ඒ දවසේ සත්ව ඝාතකාගාරත් වහලා තියන්න කියලා නියෝග කරාලු. ඒ දවසේ on that day ඒ දවසේ සත්ව ඝාතකාගාර වහලා තියන්න කියලා නියෝග කරාලු. ඒ වගේම මත්පැන් මස් විකිණීමත් තහනම් කරලා තියෙනවලු. ඉතින් මේක ඉගෙන ගන්න තිබ්බේ මොනවද? සරලවම මේ liquor meat sale එක ඔබ දන්න වචන. මේ liquor කියන එක සමාන කියලා දන්නේ නැතුව ඇති. ඒක ඉගෙන ගන්න මත්පැන්. sale of liquor and meat ඒ කියන්නේ මස් සහ මත්පැන් අලවිය කියන එක බෑන් කරනවා කියන තහනම් කරනවා කියන එක ඉගෙන ගන්න. ඉතින් ඔය passive voice තියෙන්නේ. හරි has been banned, have also been ordered. ඉතින් මේ order කරනවා කියන්නේ නියෝග කරනවා කියන එක. ඉතින් ඒකත් ඉගෙන ගන්න පුළුවන්. බලන්න එක සැරයක් ආපහු. sale of liquor and meat has been banned and slaughterhouses have also been ordered to be closed on that day. මම හිතනවා ඔය වාක්‍යය තේරෙන්නේ නැති කියලා. බලමු එහෙනම් අන්තිම වාක්‍යය මොකක්ද කියලා. අන්තිම වාක්‍ය විදිහට තියෙන්නේ they have found a body of a mountain leopard that had been caught in a snare in a tea state. මේ tea state එකක් කියන්නේ තේවත්තක් කියන එක. a tea state. ඒ කියන්නේ තේවත්තක් කියන අදහස. they have found a body. ඒ කියන්නේ they have found a body. ඒගොල්ලෝ මල සිරුරක් හොයාගෙන තියනවලු. they have found a body. දැන් මේක passive voice කියන්න ඕන නම් මේ body කියන එක ඉස්සරහට දාන්න. a body has been found. body එකක් හොයාගෙන තියෙනවා. මල සිරුරක් හොයාගෙන තියෙනවා. මල සිරුරක් හොයාගෙන තියෙනවා. a body has been found. දැන් මේකේ තියෙන මේ active voice විදියට හොයාගත්ත කෙනා ඉන්නවා. they have found a body. හරි ඒගොල්ලෝ මල සිරුරක් හොයාගෙන තියෙනවා. they have found a body. කාගේ මල සිරුරක්ද? of a mountain leopard. කඳුකර කොටියෙක්ගේ මල සිරුරක් they have found. ඒගොල්ලෝ හොයාගෙන තියෙනවලු. they have found a body of a mountain leopard. මොකක් වෙලා හිටපු කඳුකර කොටියෙක්ද මෙයා මේ? that had been caught. මේ that එකෙන් තමයි සම්බන්ධ වෙන්නේ. had been caught ඒ කියන්නේ මේ caught වෙලා හිටපු කැචලා. ඒ කියන්නේ හිටපු that had been caught in a snare. snare කියන්නේ උගුලකට හසු වී හිටිය. ඒ කියන්නේ අහු වෙලා හිටපු මේ caught වෙලා හිටපු. හරි that had been caught in a snare in a tea state. මේ තේ වත්තක උගුලක හසු වී හිටිය කොටියෙක්ගේ කඳුකර කොටියෙක්ගේ මල සිරුරක් ඒගොල්ලෝ හොයාගෙන තියෙනවා. ඉතින් උගුල් අටවනවා, එක දේවල් වෙනවා. ඉතින් ඒ වලට ඔය වගේ කොටි අහු වෙනවා. ඊට පස්සේ ඒ කොටියෝ මැරෙනවා. ඉතින් ඒ වගේ දේවල් වෙනවා. ලංකාව විතරක් නෙමෙයි හැමතැනම වෙනවා. ඉතින් අපි පුළුවන් තරම් බලන්න ඕනේ සතුන් මරන්න නැතුව ඉන්න, සතුන්ට හිංසාවක් නොදී ඉන්න. ඒ දේවල් අපි පොඩි කාලේ ඉඳන් ඉගෙන ගන්න ඕනේ. ඉතින් තේ වවන වෙන්න පුළුවන්, තමයි මොනවා හරි කල්ටිවේෂන් එකක් කරනවා වෙන්න පුළුවන්. ඒවටත් කරදරයි තමයි. ඉතින් ඒක ඉතින් බලධාරීන් දැනගන්න ඕනේ. ඒවට මොනවා හරි විසඳුම් දෙන්න. ඉතින් මෙහෙම සත්තු මරණ එක අසාධාරණ වැඩක්. ඒක ලොකු අපේ භාෂාවෙන් කියනවා ඒක පව් වැඩක්. right. හරි. they have found a body of mountain leopard. ඉතින් මේක ඉගෙන ගන්න තියෙන මේ mountain leopard කඳුකර කොටියෙක් කියන අදහස that had been caught in a snare. snare එකක් කියන්නේ උගුලක් කියන එක ඒකත් ඉගෙන ගන්න in a tea state. ඉතින් මම හිතනවා මේකේ ලොකුවට ඉගෙන ගන්න දෙයක් නැහැ. මේ mountain leopard ඒ වගේම snare කියන එක තමයි ඉගෙන ගන්න තිබ්බේ. right. මම හිතනවා මේ අද කියලා දුන වාක්‍ය තුනත් මගේ හැම යාළුවෙක්ගෙම හැම දරුවෙක්ගෙම හැම වැඩිහිටියෙක්ගෙම ඔළුවට යන්නේ නැති කියලා. ඉතින් මේ වගේ වාක්‍ය අපි මීට කලින් අපේ ඉස්කෝලවලදීත් ඉගෙනගෙන තියෙනවා. තමන් ඉස්කෝලේ ගිහිල්ලා තියෙනවා නම් ඉස්කෝලේ ගුරුවරයාත් මේ වගේ වාක්‍ය මේ passive voice කියන්නේ මොනවද? active voice කියන්නේ මොනවද? ඒව කියලා දෙන්න ඇති. මටත් කියලා දීලා තියෙනවා. නමුත් ඒ කාලේ
අපි කියමුකෝ අපි හරියට ඉගෙන ගත්තේ නැහැ කියලා. ඉතින් ඉගෙන ගන්න බැරි වුණා. නමුත් පස්සේ තේරෙනවා මේවා අනිවාර්යෙන්ම ඕනේ අපි ඉංග්‍රීසි කතා කරන්න යනකොට කියන එක. තමන් මුලින් ඉඳන් ඉංග්‍රීසි ඉගෙන ගන්න කෙනෙක් නම් මේව ඕනේ නැහැ. තමන්ට පුළුවන් ඉතින් බ්‍රෝකන් විදිහට හරි කතා කරන්න. හැමදාම මම කියනවා වගේ. ඉතින් ඔයාට ඔයාගේ ඉගෙනගත්ත ඉංග්‍රීසි ටික තව ටිකක් පොලිෂ් කරගන්න ඕන, තව ලස්සනට කතා කරන්න ඕන නම් මේ පැසිව් වොයිස් කියන දේ දාලා කතා කරන්න පුළුවන්. මේවා මේ ලොකු බරක් විදිහට ඉගෙන ගන්න යන්න එපා. හරි? මේවා මේ මතකෙන් ඉගෙන ගන්න බෑ. මේක සරලව තේරුම් ගන්න මොකද්ද මේකෙන් වෙන්නේ කියන එක. ඉතින් ඒව තේරුම් ගන්න පුළුවන් මගේ ඔය පැසිව් වොයිස් කියන පාඩම් මාලාව බලලා. Tamanට මේ O level A level වලට මොනවා හරි අත්වලක් ඕන, මොනවා හරි උදව්වක් ඕන මගේ real start blogs කියන channel එකේ ඔය grammar lessons ගොඩාක් ගන්නලා තියෙනවා. ඒකෙත් passive voice වෙනම ගන්නලා තියෙනවා. ඉතින් ඒව බලන්න. ඒව බලලා තව ටිකක් ඔයගොල්ලන්ට උඩට දාගන්න පුළුවන්. ඒව මම කිව්වේ මේ විභාග වලට සූදානම් වෙන කට්ටියට. නැතුව spoken english මුලින් ඉගෙන ගන්න කෙනෙක් නම් මේ grammar නැතුව ඉගෙන ගන්න ඕන නම් මේ ටික කරගෙන යන්න මම කියන විදිහට. ලොකු බරක් ඔළුවේ තියාගන්න එපා. එකම දේ ඔයා පන්තිකට යනවා පන්ති වලට එහෙමම යන්න. නමුත් යන ගමන් තමන් පුළුවන් තරම් උපරිමයෙන්ම වැඩ කරන්න. තමන් නිකන් ඉන්න එපා. නිකන් ඉඳලා කවදාවත් මේක කරන්න බෑ. කට අරින්න. කට ඇරියොත් විතරයි ඕගොල්ලන්ට මේ වැඩේ සාර්ථකව, සරලව, ලස්සනට, ලේසියෙන් ආසාවෙන් කරගන්න පුළුවන්. තේරුණා නේද? ඉතින් මම හිතනවා අද මම මේ දුන්න පණිවිඩ ටික ඒ වගේම උගන්වපු වාක්‍ය තුන හොඳට මොළුවට ගියා කියලා. ලබන සතියේත් මේ වගේම අලුත් දෙයකින් හම්බ වෙමු. ඉතින් මේ අලුත් දෙයකින් හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම, හැම වැඩිහිටියෙක්ම, හැම දරුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.